හයි හෙලෝ හැමෝට මේ ඩිසයින් පැටර්න් ගැන කියන වීඩියෝ සිරිස් එකේ ෆැක්ටරි පැටර්න් එක්ස්ප්ලේන් කරන තුන්වෙනි සහ අවසාන වීඩියෝ එක. කලින් ඔයා බැලුවේ නැද්ද? නැත්තම් මෙන්න මේ උඩ ඒ ලින්ක් එකක් ඒකෙන් ගිහින් බලන්න. එහෙම නැත්තම් මේ වීඩියෝ එක තේරෙන්නේ නැති වෙයි. මොකද අපි පීස් එකක් බාගට හදලා තියෙන්නේ. හරි අපි කලින් ඒ වගේ ස්ටෙප් බයි ස්ටෙප් ෆැක්ටරි පැටර්න් එක බිල්ඩ් කරන් ආවා. දෙවෙනි වීඩියෝ එකේදී සිම්පලි ෆැක්ටරි මෙතඩ් එක එක්ස්ප්ලේන් කරා. මේකෙදී ෆැක්ටරි පැටර්න් එක ගැන හරියටම ඉම්ප්ලිමන්ටේෂන් වෙන විදිහ ඔයාලට තේරෙයි අන්තිම වෙනකම් බලමු. හරි එතකොට මොන හරි තේරෙන්නේ නැත්නම් තියෙනවා පහලින් කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් අපි පේජ් එකට මෙසේජ් එකක් දාන්න. ඔයා තාමත් මේ channel එක subscribe කරේ නැද්ද? එහෙනම් subscribe කරගෙනම වීඩියෝ එකට යමු. ඔයා මේ වීඩියෝ එක කැමති නම් like කරන්න. හරි මෙන්න මේ හෙඩ් ෆස්ට් ඩිසයින් පැටර්න් කියන පොතේ තියෙන එක්සැම්පල් එකක් තමයි මම ගත්තේ මේ ෆැක්ටරි පැටර්න් එක එක්ස්ප්ලේන් කරන්න. හිතන්න මෙහෙම එක්සැම්පල් එකක්. මෙහෙම යාළුවෝ දෙන්නෙක් ඉන්නවා. ඒගොල්ලෝ ගිහිල්ලා පීස් එකක් ඕඩර් කරන්න යන්නේ. එක්කෙනෙක් කියනවා එයා ආස ඉන්වොයිස් ස්ටයිල් එක නිව්යෝර්ක් ස්ටයිල් පීස් එකකට. ඊට පස්සේ අනිත් එක්කෙනා කියනවා චිකාගෝ ස්ටයිල් පීස් එකකට. ඒ කියන්නේ මේවා නිකන් ෆ්‍රැන්චයිස් දෙකක් විතර හිතන්න. ඒතර ෆ්‍රැන්චයිස් කියන්නේ නිකන් මෙයා කියනවා නිව්යෝර්ක් ස්ටයිල් එක තින් ක්‍රිස්පී ඊට පස්සේ චීස් පොඩ්ඩයි තියෙන්නේ අන්න ඒ වගේ. ඒතර හොඳට සෝස් තියෙනවා. ඒතර අනිත් එක්කෙනා කියනවා චිකාගෝ ස්ටයිල් එකේ ඩීප් ඩිෂ් පීස් එකක්ලු ඊට පස්සේ thick and crust and ton of cheese. යාට චීස් ගොඩක් ඕනේ අර එහෙම. එතකොට මෙයා ඕඩර් කරන්නේ එන්වයි ස්ටයිල් එක. එතකොට මෙයා ඕඩර් කරන්නේ චිකාගෝ ස්ටයිල් එක. මෙයා කියන්නේ ජෝල්. රීතන් නිව්යෝර්ක් ස්ටයිල් එක. එතකොට ඒ දෙකට වෙන වෙනම පීසා ස්ටෝස් තියෙනවා කියලා හිතන්න. ඒ කියන්නේ දැන් ස්ටෝ එක කියන්නේ ක්ලයන්ට් අගේනේ. එතකොට මෙයා නිව්යෝර්ක් ස්ටයිල් පීසා ස්ටෝ එකකින් ඕඩර් කරනවා. අනිත් එක්කෙනා චිකාගෝ ස්ටයිල්. එතකොට ඒක කෝඩ් එක ලියන්න ගියොත් මෙන්න මේ විදිහට එන්නේ. දැන් මෙතන තියෙනවානේ ස්ටෝ එකක් එකෙන් චීස් පීස් එකක් ඕඩර් කරනවා. මෙතන චිකන් පීස් එකක් ඕඩර් කරනවා. එතකොට මේක ෆැක්ටරි පාවිච්චි කරන හැමතිස්සෙම මේ සිම්පල් පීස් ෆැක්ටරිනේ. එතකොට නිකමට හිතන්න මේ ෆැක්ටරිය මේ අර අපි එක්සැම්පල් එක කිව්වා වගේ නිව්යෝර්ක් ස්ටයිල් එකට තියෙන ෆැක්ටරි වෙනම තියෙනවා කියලා. නිව්යෝර්ක් එතකොට මෙතන පීසා ස්ටෝ කියලා අපි යූස් කරන්නේ පීසා ස්ටෝ නෝයි. එතකොට මෙතන නිව් ස්ටෝ. එතකොට මේ ස්ටෝ එකට පීසා ස්ටෝ එකට මේකට පාස් කරන්න ඕනේ NY පීසා ෆැක්ටරි එක. හරිද? ඊට පස්සේ ඒක පාස් කරලා මේ ස්ටෝ එකේ තියෙන ඕඩර් පීස් කියන එකට කෝල් කරනවා. ඒකට වෙජ් පීස් එක තමයි ඕනේ කියන්නේ. ඔන්න ওই විදිහට. එතකොට දැන් මෙහෙම වුණොත් එහෙම මේ පීසා ස්ටෝ එකට අපිට පාස් කරන්න පුළුවන් වෙන්න ඕනේ ෆැක්ටරි වෙනම. දැන් අපි මේකේ දැනට තියෙන විදිහට මේකේ ෆැක්ටරි ඇත්තටම සිම්පල් පීසා ෆැක්ටරි විදිහට තමයි ෆැක්ටරි පාස් වෙන්නේ. එතකොට දැන් මෙහෙම මේ විදිහට අපි තමයි නිව්යෝර්ක් ස්ටයිල් එකේ විජි පීස් එකක් ඕඩර් කරන්නේ. එතකොට මේ විදිහටමයි චිකාගෝ ස්ටයිල් එකේ විජි පීස් එකක් ඕඩර් කරද්දිත් මෙන්න මේ විදිහට තමයි දැන් කරන්න යන්නේ. එතකොට තා පොඩ්ඩක් ඒක වැඩි දියුණු කරොත් අපි දැන් මේ තියෙන එක්සිස්ටිං කෝඩ් එක මෙන්න මේ විදිහට පීසා ස්ටෝ කියන එක අපිට මෙහෙම කරන්න පුළුවන්. PM පීසා ස්ටෝ එකට. පීසා ස්ටෝ එකේ ඕඩර් පීසා කියලා මේ මෙතඩ් එක තියෙනවා. ඒකේ මෙන්න මේ ක්‍රියේට් පීසා කියන එක අපි ෆැක්ටරි දීලම තමයි අපි මෙතන ෆැක්ටරිය අදාළ ෆැක්ටරිය කියලා තියෙන්නේ. සිම්පල් පීසා ෆැක්ටරිය ඒකෙන් හදන්න ක්‍රියේට් මේ පීස් එකක් හදන්න කියලා. එතකොට එහෙම නැතුව මේක නිකන් ක්‍රියේට් පීස් කියලා අපි ප්‍රයිවට් මෙතඩ් එකේ තියන් ඉන්නවා. හරිද? එතකොට ප්‍රයිවට් මෙතඩ් එකේ තියන් ඉන්නවා. ඊට පස්සේ අපි මේ ප්‍රයිවට් මෙතඩ් එක
ඇබ්ස්ට්‍රැක්ට් එකක් කරනවා. ඇබ්ස්ට්‍රැක්ට් කරලා ඊට පස්සේ මේ එතකොට මේක ඉම්ප්ලිමන්ටේෂන් නැහැනේ. මේක ඇබ්ස්ට්‍රැක්ට් කරන්නේ මෙන්න මේ ක්ලාස් එක එක්ස්ටෙන්ඩ් කරන්න පුළුවන් වෙන. එතකොට මේකත් ඇබ්ස්ට්‍රැක්ට් කරන්න ඕනේ. හරි. මේක ඇබ්ස්ට්‍රැක්ට් කරා. ඊට පස්සේ දැන් හරි. මේක ප්‍රයිවට් තියන්න බෑ. හරි. මේක ඇබ්ස්ට්‍රැක්ට් කරා. ඊට පස්සේ දැන් මේ ක්ලාස් එක අපි එක්ස්ටෙන්ඩ් කරලා ගන්නවා. දැන් බලන්න මේකේ තියෙන විදිහට order piece කියන එක ඇතුළේදී create piece කියලා abstract method එකක් තියෙනවා. එතකොට මේ දැන් මේ abstract method එකක් වුණාම කොහොම මේකේ implementation ඒව තියෙන්න ඕනේ. මෙන්න මේ abstract method එක override වෙන class එක ඇතුළේ. ඒ කියන්නේ piece store කියලා class එකක් තියෙනවා. ඒක මේක extend කරලා ගන්න ඕනේ වෙන මොකක් හරි class එකකින් මේක extend කරොත් මෙන්න මේ abstract method එක ඒකෙදි implement කරන්න වෙනවා. හරි. දැන් factory method එක දැන් මේ create piece හදන method එකනේ factory method කියන්නේ. දැන් ඒක abstract වෙලා තියෙන්නේ මේ piece store එක ඇතුලේ. එතකොට අපි factory object එක මෙන්න මේක ඇතුළට move කරලා තියෙනවා. එතකොට මේ ටික සමානයි. ඒක කිසි වෙනසක් වෙන්නේ නැහැ. හරි. ඔන්න ඔහොම තමයි තියෙන්නේ. එතකොට දැන් මේක බලමු මේක implement කරන්නේ කොහොමද කියලා. හරි. දැන් මේ දෙන්නට ඕනේ veggie pizza. හැබැයි එක්කෙනෙක්ට ඕනේ New York style අනිත් එක්කෙනා Chicago style. එතකොට මෙන්න මේ විදිහට තමයි order එක දාන්න වෙන්නේ. එතකොට මෙතනින් order pizza කියලා දුන්නාට පස්සේ මෙතනින් pizza එකක් එන්න ඕනේ. දැන් මේ මෙතන මේ රතු පාට වෙලා තියෙන මේ තාම මේ ක්ලාස් හදලා නැති නිසා හරි. මෙතනින් order කරාට පස්සේ තාම මේ හරි order කරාට පස්සේ piece එක හැදිලා ඊටු ටික මේකේ වෙනවා. තාම simple pizza factory තමයි පාවිච්චි කරන්නේ. pizza store එක මෙහෙම තිබ්බට මේකේ හරි. මෙතනත් කරලා තියෙන්නේ protected. හරි. මෙතනින් pizza create කරන වැඩි වෙනවා මේ store එක ඇතුළේදී. ඔය විදිහට තමයි factory වැඩ කරන්නේ.